දවසක් මිනිසෙක් හරි අමුතු වැඩක් කළා. මෙයා කැමරා 12ක් එක පෙළට තියලා කැමරාවල වයර් අශ්වයා දවන පථයක අනිත් කෙළවරට සම්බන්ධ කළා. මෙයා මෙහෙම ඒ වයර් සම්බන්ධ කරේ අශ්වයා දුවගෙන යද්දි වයර් එකින් එක කැඩිලා කැමරා පිළිවෙලින් ඔන් වෙලා ඒ කැමරා වලින් ෆොටෝස් අදින විදිහට. මොකද මේ අමුතු මනුස්සයාට ඕන අශ්වයෙක් දුවගෙන යද්දි එක මොහොතකදී මේ අශ්වයාගේ කකුල් හතරම පොළොවෙන් උඩට ඇවිල්ලා අශ්වයා පියාඹන වගේ මොහොතක් තියෙනවා කියලා අනිත් අයට ඔප්පු කරන්න. ඉතින් මේ විදිහට අශ්වයා දුවගෙන යද්දි ඔන් වෙච්ච කැමරා වලින් තත්පරයෙන් 1000න් එකක වේගයෙන් කුඩා චලනයන් පවා ග්‍රහණය කරගෙන හරි ලස්සන ෆොටෝස් ටිකක් වැදිලා තිබ්බා. ඉතින් මෙයා කැමරා වලින් ගත්ත ෆොටෝස් එක පෙළට වේගයෙන් චලනය කරලා හරියට ෆොටෝස් ටික එකට තියලා පොතක් පෙරලනවා වගේ පෙරලලා බැලුවා. ඉතින් අන්න ඒ වෙලාවේ එයාට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් එයා අනිත් අයට ඔප්පු කරන්න ගියපු අශ්වයෙක් දුවද්දි ඒ අශ්වයාගේ කකුල් හතරම එක්තරා කෙටි මොහොතකට පොළවෙන් උඩට ඉස්සිලා හරියට අශ්වයා පියාඹන වගේ මොහොතක් තියෙනවා කියලා. ඉතින් වැඩි කාලයක් යන්නේ නැතුවම මෙන්න මේ අපූර්ව මනුස්සයා try කරපු මේ තාක්ෂණය ක්‍රමයෙන් දියුණු වෙලා ඔයා මම වගේ මුළු ලෝකෙම දන්න වීඩියෝ කැමරා ටෙක්නොලොජි එක විදිහට දියුණු වෙලා තියෙනවා. ඉතින් ඔයත් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ channel එකත් එක්ක දැන්ම එකතු වෙන්න..